ළඟ ළඟම එන A level exam එකට ඔන්න මාස්ටර් ගයිඩ් ප්‍රකාශකනි පාස් පේපර්ස් පොත් අලුත් ස්ටොක් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ව්‍යාපාර අධ්‍යයනය කියන විෂයට අදාළව පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර පොත. ඔයාලා දන්නවා කාලෙන් කාලෙට ඔයාලගේ විභාග ප්‍රශ්න පත්‍ර රටාව වෙනස් වෙනවා. ඒ වගේම විෂය නිර්දේශය අලුත් වෙනවා. ඉතින් ඒ නිසා තමයි පසුගිය වසර 10ක විභාග ප්‍රශ්න පත්‍ර විතරක් අන්තර්ගත කරලා මේ පොත හදලා තියෙන්නේ. මේ පොතේ අවසානයේට පිළිතුරු පත්‍රත් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඔයාලා ලියන පිළිතුරු ඔයාලටම නිවැරදිද කියලා බලා ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලගේ විෂයට අදාළව මේ වගේ කෙටි සටහන් පොතුත් අපෙන් ලබා ගන්න පුළුවන් දැන්. ඔයාලට පාසලේදී පාඩම් එහෙම මගහැරලා තියෙනවා නම් ඒ සියල්ලම මේ කෙටි සටහන් පොතෙන් ආවරණය කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ කිව්ව විෂයන් වලට අමතරව ඔයාලට පොදු විෂයයක් විදිහට විභාගයේදී ලියන්න වෙන ජෙනරල් ඉංග්‍රීසි සහ සාමාන්‍ය පොදු පරීක්ෂණය කියන විෂයන් දෙකට අදාළව පාස් පේපර්ස් පොත් අපි ළඟ තියෙනවා. ඉතින් මේ සියලුම පොත් ටික ඔයාලට පැකේජ් එකක් විදිහට උනත් අපෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට LOL Store අපේ වෙබ්සයිට් එක හරහා හෝ මම මේ පහළින් දාලා තියෙන WhatsApp number එක හරහාත් ඕඩර් කරන්න පුළුවන්.